දෙනාටම මේ මගේ යාළුවෙක්ගේ රයිස් කුකර් එකක් ගෙනල්ලා තියෙනවා. ඔයාලට මම මේකේ ෆෝල්ට් එකක් තියෙනවා. ඒ ෆෝල්ට් එක තමයි අනිවාර්යෙන් සිද්ධ වෙලා තියෙන්නේ. ඒක මම ඔයාලට පෙන්නන්නම්. ඉස්සරව මේ කෑල්ල ගලව ගන්න. කෑල්ල ගලවගෙන අනිවාර්යෙන්ම මෙන්න මේක බලන්න. මෙන්න මෙතන ෆියුස් එකක් තියෙනවා. මෙන්න මේ ෆියුස් එක තමයි සාමාන්‍යයෙන් යන්නේ. ඔයාලා මේ ලොකුවට වියදම් කරන්න දෙයක් නෑ. ඔයාලට මේක දාගන්න පුළුවන්. ඔයාලට චෙක් කරගන්න මීටරයක් නැත්තම් බල්බ් එකක් හරි තියලා චෙක් කරගන්න. මේක ෆෝල්ට් එක අනිවාර්යෙන් මේ ෆියුස් එක ගිහින් තියෙන්නේ. ඔයාලට පේනවනේ මීටරේ කිසි දෙයක් පෙන්වන්නේ නෑ කියලා. ඔය මීටරේ කිසිම දෙයක් පෙන්වන්නේ නෑ. ඉතින් යාළුවනේ ඔය කෑල්ල දාගන්න කඩේ ගන්න තියෙනවා. එච්චර වියදමක් යන්නේ නෑ. වැඩේ කරගන්න හරියටම හරි.